ලංකාව පුරා වෛරල් ගියපු ජපනිස් චීස් කේක් දැන් රුපියල් 300ට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ හොඳට රැප් කරලා තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ වගේ පීස් එකක් තියෙන්නේ. ඒක ගොඩක් රසයි. හොඳ ක්‍රීමි රසට මේ කේක් පීස් එක තිබුණා. තවත් එතන කේක් වර්ග තිබුණා. ඉතින් මං තව එක කේක් වර්ගයක් try කළා. ඒ තමයි දුරියන් කේක්. ඉතින් මේකේ මිඩල් ලේයර් එක හරිම ක්‍රීමි විදිහට දුරියන් වලින් ගිහින් තිබුණේ. ඉතින් ඒකත් ගොඩක් රසට තිබුණා. ඉතින් මේ වගේම තව චයිනීස් ග්‍රොසරි අයිටම්ස් ගන්න මෙන්න මේ යුනියන් ප්ලේස් වල තියෙන UI Hyper Supermarket එකෙන් පුළුවන්. මේක ඇත්තටම පෙයිඩ් ප්‍රොමෝෂන් එකක් නෙමෙයි. මම අහම්බෙන් ගියපු නිසා තමයි ඔයාලා එක්කත් ෂෙයා කරගන්න හිතුවේ. ඉතින් මෙන්න මේ විදිහට තියෙනවා. ඒත් එක්කම රුපියල් 400 ඉඳන් රාමෙන් වර්ග ගන්න තියෙනවා. ඒ වගේම රුපියල් 200 වගේ ඉඳන් ස්වීට්ස් ජාතිත් මෙතන ගන්න තියෙනවා. ඒත් එක්කම අයිස්ක්‍රීම් ජාති, ඒ වගේම කවුරුත් බොන්න ආස බබල් ටී රුපියල් 650 ඉඳන් තියෙනවා. මාචා එකක් රුපියල් 1000ක් වගේ වෙන්නේ. ඉතින් මේ හැම දේමත් එක්ක බර්ත්ඩේ එකක් සෙලිබ්‍රේට් කරන්නත් මෙතන ස්පේස් එක තියෙනවා..